Hi hi, welcome to with Divya. Budget friendly කෑම කඩයක් හම්බුණා. ඉතින් අතේ තියෙන ගානට අතේ තියෙන කට්ටියත් එක්ක හිතේ තියෙන විදියට කන්න පුළුවන් තැනක් මේක. ඉතින් මෙන්න මෙහෙමයි අපි තෝරාගත්ත දේවල් එකින් එක බලන්නේ. ඉස්සෙල්ලාම අපි කොත්තුවක් ගන්නවා, චීස් කොත්තුවක්. චීස් කොත්තුවට වින්ග්ස් එනවා 12ක්. ඩෙවල් වින්ග්ස් 12ක් එක්ක චීස් මොසරෙලා චීස් දාපු දෙන්නෙක්ට කන්න පුළුවන් හොඳ රහ කොත්තුවක් තමයි මේක. ඉතින් ඇත්තටම චිකන් වින්ග්ස්, චිකන් ඩෙවල් වින්ග්ස් 12ක් එක්ක තමයි මේ කොත්තුව අපිට හම්බුනේ. ඇත්තටම කොත්තුව පට්ට රහයි. කොත්තුව එහෙම ඉවර වෙද්දි ඊට පස්සේ අපි තෝරගන්නවා බර්ගර් එකක්. ඒක ජම්බෝ චිකන් චීස් බර්ගර් එකක්. ඉතින් ජම්බෝ චිකන් චීස් බර්ගර් එක මෙන්න මෙහෙමයි ලස්සනට පේනවා. ඊට පස්සේ අපි ගන්නවා මොහිටෝ එකක්, බ්ලූබෙරි එකක්. බ්ලූබෙරි එකත් පට්ට රහයි. ඒගොල්ලන් අමුතු විදිහට රෙසිපි තියෙන්නේ. ඇත්තටම බජට් ෆ්‍රෙන්ඩ්ලි. කට්ටියත් එක්ක යනවා නම් සුපිරි ප්ලේස් එකක් මේක. ඉතින් ඔයාලටත් යන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ කට්ටියත් එක්ක, ඔයගොල්ලන්ගේ යාළුවොත් එක්ක, ඔයගොල්ලන්ගේ ගෙදර කට්ටියත් එක්ක, ගෑල් ළමයත් එක්ක, පිරිමි ළමයත් එක්ක යන්න පුළුවන් හොඳම තැනක් තමයි මේක. ඉතින් කොහෙද කියලා කිව්වේ නෑනේ. මේක තියෙන්නේ දෙහිවල. දෙහිවල හිල් ස්ට්‍රීට් එකේ තියෙන්නේ. දෙහිවල ඉඳන් ඔයා එනවා නම් බෙල්ලන්විල පැත්තට. බෙල්ලන්විල පැත්තට ටික දුරක් යන්න ඕනේ. ටික දුරක් ගියාම වම් අත පැත්තේ තමයි මේ ෂොප් එක තියෙන්නේ. ඉතින් මේ ෂොප් එකේ ඇත්තටම කෑම සුපිරි පට්ට රහයි. මේ ෂොප් එකේ නම ඩබල් චීස්. ඩබල් චීස් කියලා Google එකේ සර්ච් කරාමත් ඔයාට ලොකේෂන් හොයාගන්න පුළුවන්. නැත්තම් ඒකලෙන් හොට්ලයින් නම්බර් එක කෝල් කරලා ඔයාට තැන හොයාගන්න පුළුවන්. ඉතින් ඇත්තටම ඔයගොල්ලන් ඇවිල්ලා බලන්න පට්ට ප්ලේස් එක, පට්ට රහ කෑම තියෙන්නේ, බජට් ෆ්‍රෙන්ඩ්ලි, ඕන කෙනෙක්ට අතේ තියෙන ගානට හොයාගන්න පුළුවන් කෑම. ඇවිල්ලා බලන්න. එහෙනම් ආයේ වීඩියෝ එකකින් අපි හම්බෙමු මේ විත් දිව්‍ය.